ඇයි දැන් මට තව ෆෝන් එකක්? පර්සනල් ෆෝන් එකක් හැටියට යූස් කරන්න. ආ හරි යන්කෝ බලන්න. මෙතන ඔය ෂුවර්ද මේ තැන ගැන? ඔව් මේ බලන්න ඒගොල්ලන්ගේ ඉන්ස්ටා එක දිහා. මං අර ඉන්ස්ටග්‍රෑම් එකෙන් මැසේජ් කරේ. ආ නංගි ෆෝන් එක ගන්න නේද ආවේ? මම මා ගාව තියෙන නංගි මේ ඔය ජෙනුයින් iPhone එක ඩිස්කවුන්ට් එක දැම්මා. ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන්ස් තියෙනව නේද? ඉන්ස්ටෝල්මන්ට් නම් නංගි මේ මං තව කඩයක් දන්නවා අපි ඒකට ගිහිල්ලා බලමුද? මේ මට ඔය ගුඩ් බෑන් අස්සේ අරින් ගන්න බෑ. හරිද? මං ආව එක්කන් යන්න අබාන්ස් එකට. මොන අබාන්ස් එකටද? ළඟම අබාන්ස් එක. අබාන්ස් ස්ටෝර්ස් රට පුරාම තියෙන නිසා ස්මාර්ට්ෆෝන් එකක් ගන්න ඔයාගේ ළඟම අබාන්ස් එකටයි යන්න තියෙන්නේ. අබාන්ස් එකේ එක වහලක් යට බ්‍රෑන්ඩ්ස් 9ක් තියෙන නිසා ඔයාට කැමති ස්මාර්ට්ෆෝන් මොඩල් එකක් ඔයාගේ බජට් එකට හරියන විදිහට ගන්න පුළුවන්. ස්මාර්ට්ෆෝන් එකක් ගන්න යනකොට විශ්වාසවන්ත තැනකින් ගන්න එක ගොඩක් වැදගත්. අබාන්ස් අවුරුදු 60ක් තිස්සේ අපි හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක් නිසා බය වෙන්න ඕනේ නැහැ. මං ළඟදි අලුත් ෆෝන් එකක් ගත්ත නිසා ෆුල් කෑෂ් දීලා ගන්න පොඩ්ඩක් අමාරුයි. Good news තමයි අබාන්ස් ටිකෙන් ටික pay, Snap pay, Fintrex pay, debit card, credit card, Koko වගේ පේමන්ට් මෙතඩ්ස් තියෙන නිසා මට ඒක ගැන වොරි වෙන්න දෙයක් නැහැ. ගොඩක් ලොකු ආරම්භක ගෙවීමක් නැතුව ඔයාට පහසු ගානට ස්මාර්ට්ෆෝන් එකක් ඔයාගේ කරගන්න පුළුවන්. හොඳම ෆෝන් එකක් ගන්න ළඟම අබාන්ස් එකට යන්න.